ඔයාට ඉස්සර මතක ඇති අපි අධ්‍යාපන ලබද්දී ලොකු ඩික්ෂනරියක් පාවිච්චි කරනවා ඉංග්‍රීසි වචනයක තේරුම හොයාගන්න, ඡේදයක තේරුම හොයාගන්න ගොඩක් අමාරු වුණා. මෑත කාලේ නම් ඇප් වර්ග වල තිබ්බා ඒ ඇප් එකේ වචනේ ටයිප් කරලා වගේ තේරුම හොයාගන්න පුළුවන්. නමුත් අපිට Google එකේ ලබා දීලා තියෙනවා තාම ලේසියෙන් පහසුවෙන් ඡේදයක වචනයක වගේ තේරුම හොයාගන්න. දැන් සිංහලටත් ඇවිල්ලා තියෙනවා. ඒ තමයි Google Translate. මම අද ඔයාලට කියන්නේ Google Translate පාවිච්චි කරන ආකාරය. ඔයාට Google Translate පාවිච්චි කරලා ඉංග්‍රීසි හෝ වෙනත් භාෂාවක වචනයක් හරි ඡේදයක් හරි සම්පූර්ණයෙන්ම ට්‍රාන්ස්ලේට් කරගන්න පුළුවන් ඉතාමත් පහසුවෙන්. Google Translate කියලා සර්ච් කරාම ඔයාලට පහසුවෙන්ම Google Translate page එක හොයාගන්න පුළුවන්. මේ මගින් සිංහල ඉංග්‍රීසි මෙන්ම ඉංග්‍රීසි සිංහලටද තවත් භාෂා ගණනාවකටම ඔයාට පරිවර්තනය කරගන්න පුළුවන්. ඔයා සොයන වචනේ හරි ඡේදේ හරි. මෙතනින් ඔයාලට හොයාගන්න පුළුවන් කොයි භාෂාවෙන්ද ඔයා හොයන වචනේ ඇතුළත් කරන්නේ කොයි භාෂාවෙන්ද කියලා. මෙතනින් හොයාගන්න පුළුවන් කොයි භාෂාවකටද ට්‍රාන්ස්ලේට් වෙන්න ඕනේ කියලා ඔයා හොයන වචනේ. අපි මෙතන සිංහල කියලා දෙමු. අපි බලමු ඉංග්‍රීසි වචනයක් සිංහලට ට්‍රාන්ස්ලේට් කරගන්නේ කොහොමද කියලා. ඔයාලට මෙතන උඩ ස්පීකර් දෙකක් වගේ පේනවා. ඉතින් එතන ස්පීකර් දෙක වගේ තියෙන තැනින් ඔයාලට ඒ වචනය හඬ අහන්න පුළුවන්. ඉංග්‍රීසි වචනේ හඬත් සිංහල වචනේ හඬත් අහන්න පුළුවන්. ඔයාලට මෙතන මයික් එකක් තියෙන තැනින් ඔයාලට ඕන වචනය කියන්නත් පුළුවන් ට්‍රාන්ස්ලේට් වෙන්න. හරියට වචන උච්චාරණය කරොත් එය ඔයාලට අවශ්‍ය භාෂාවෙන් ට්‍රාන්ස්ලේට් වෙලා ගන්නත් පුළුවන්. අපි දැන් බලමු ඡේදයක් ට්‍රාන්ස්ලේට් කරගන්නේ කොහොමද කියලා. මෙතනින් තවත් දෙයක් කියන්න ඕනේ. සිංහල වගේ ඉතා සංකීර්ණ භාෂාවක් ට්‍රාන්ස්ලේට් කරද්දී තවත් මේ software එක ගොඩක් තව ටිකක් දියුණු වෙන්න ඕනේ. ට්‍රාන්ස්ලේට් වෙද්දී සාමාන්‍ය යාන්ත්‍රික විදිහට තමයි ට්‍රාන්ස්ලේට් වෙන්නේ. ඔයාලට දල අදහසක් ගන්න පුළුවන්. මොකද්ද මේ ඡේදයෙන් ට්‍රාන්ස්ලේට් වෙලා කියවෙන්නේ කියලා දල අදහසක් ගන්න පුළුවන්. නමුත් හරියටම ට්‍රාන්ස්ලේට් වෙන්නේ ඔයාලට ඒ වුණාට තේරුම් ගන්න පුළුවන් මොකද්ද මෙතනින් කියවෙන්නේ කියලා. අපි දැන් මේ ඡේදය කොපි කරලා ට්‍රාන්ස්ලේට් හි පේස්ට් කරලා බලමු කොහොමද ට්‍රාන්ස්ලේට් වෙන්නේ කියලා. මෙතෙන්දී ඔයාලට තව දෙයක් දැනගන්න පුළුවන්. ඔයා ට්‍රාන්ස්ලේට් කරන්න ගන්න ඡේදයයි ට්‍රාන්ස්ලේට් වුණ ඡේදයයි ඔයාලට මේ ස්පීකර් අයිකන් එක ක්ලික් කිරීම මගින් සවුන්ඩ් දෙන්න පුළුවන්. කියවෙන්න ඕනේ නැහැ. සවුන්ඩ් දෙන්නත් පුළුවන්. ඔයා ට්‍රාන්ස්ලේට් කරන ඡේදය. මම හිතනවා ඔයාලට තේරුම් ගන්නද කියලා Google Translate පාවිච්චි කරන්න කොහොමද? Google Translate කියන්නේ මොකක්ද කියලා අදහසක් ගන්න නැති කියලා. ඔයාට මේ විදිහට Google Translate පාවිච්චි කරලා භාෂා විශාල සංඛ්‍යාවක් පරිවර්තන කරගන්න පුළුවන්. තවත් භාෂා විශාල සංඛ්‍යාවකට. ඔයාගේ යාළුවන්ටත් බලන්න මේ වීඩියෝ ෂෙයා කරන්න. මේ වගේ තවත් වීඩියෝ බලන්න subscribe කරන්න. පුදුම ලෝකේ දිනපතා අලුත්ම වීඩියෝ නරඹීමට පුදුම ලෝකේ subscribe කරන්න. වීඩියෝ එකක් දාපු ගමන් බලා ගැනීමට bell button එක සක්‍රිය කරගන්න.